ආයිබෝවන් දුවේ පුතේ අද මම ඔයගලන් එක්ක කතා කරන්න යන්නේ මම කලින් කතා කර රසායනික ගණනය කිරීම වලම පුනරීක්ෂණ වැඩසටහනේ තවත් කොටසක් ඉදිරියට යන්න. අපි බලමු අද මුලින්ම සෝඩියම් කාබනේට් 10H2O 2.86 ග්‍රෑම් වල කොහොමද අපි මවුල ගණන අණු ගණන හොයන්නේ කියලා. එතකොට පුතේ අපි දන්නවා සෝඩියම් කාබනේට් 10H2O වල දෙසීය 86යි ග්‍රෑම් මවුලයට. දැන් අපි බලමු සෝඩියම් කාබනේට් 10H2O මවුල ගණන කීයද කියලා. දැන් සෝඩියම් කාබනේට් 10H2O සමාන වෙනවා 2.86 බෙදීම 286ක් ග්‍රෑම් මවුලයට. මේක සමාන වෙනවා 0.1 මවුල්. ඊළඟට අපෙන් අහනවා සෝඩියම් කාබනේට් මවුල ගණන. සෝඩියම් කාබනේට් මේක සමාන වෙනවා අපිට සෝඩියම් කාබනේට් 10ක් H2O එක මවුලයක් ගත්තොත් එය තුල තියෙනවා සෝඩියම් කාබනේටුත් එක මවුලයක්. නම් මෙයාගේ මවුල ගණන 0.001 මවුල. හරිද? ඊළඟට අපෙන් අහනවා ජලය මවුල ගණන. නම් ජලය මවුල ගණන. මේක සමාන වෙනවා එක සෝඩියම් කාබනේට් 10ක් H2O එක මවුලයක් ගත්තොත් එයා තුල තියෙනවා ජලය 10ක්. එහෙනම් 10 වාරයක් 0.1 මවුල. දැන් මෙතනින් එනවා කීයද? 0.1 මවුල. ඊළඟ කොටසෙන් අපෙන් අහන්නේ සෝඩියම් කාබනේට් 10ක් H2O අණු ගණන. අපි ගත්තොත් සෝඩියම් කාබනේට් 10ක් H2O අණු ගණන. මේක සමාන වෙනවා එක මවුලයක් තුල තියෙනවා ඇවගෑඩ්‍රෝ සංඛ්‍යාවක්. එමනම් 0.1 මවුල තුල තියෙන්නේ කීයක්? 6.022 වාරයක් 1023ක් මවුලයට. මේකෙන් එනවා 6.022 වාරයක් 1021ක්. ඊළඟට අපෙන් අහනවා ජලය අණු ගණන. අපි බලමු ජලය අණු ගණන. මේක ගත්තොත් සමාන වෙනවා ජලය මවුල තියෙනවා 0.1. අණු ගණන බලන්න මෙයා වැඩි කරන්න ඕන කේන්ද 6.022 වාරයක් 1023ක් මවුලයට. මේකෙන් එනවා 6.022 වාරයක් 1022ක්.
දැන් දුවේ පුතේ මේ වගේ සරල ගැටලු ගියා. අපි දැන් තවත් කොටසකට යමු. අපි බලමු තවත් කොටසක් මේ ඔස්සේ ඉදිරියට යන්න. අපි කොහොමද ප්‍රතිශත සංයුතියක් හොයන්නේ? ප්‍රතිශත සංයුතියක් හොයන්නේ. එකක් ස්කන්ධ ප්‍රතිශතය. යම් කිසි සංයෝගයක y කියන මූලද්‍රව්‍යයක් තියෙනවා නම් y වල ස්කන්ධ ප්‍රතිශතය කියලා කියන්නේ ඒ සූත්‍රයේ අඩංගු y මෞල ගණන වරක් y මෞලික ස්කන්ධය බෙදීම සංයෝගයේ මෞලික ස්කන්ධය. දැන් අපි මේ තුලින් සරල ගණනය කිරීම වලට යන්න බලමු. C2H4 O2 කියන සූත්‍රයේ අඩංගු එක් මූලද්‍රව්‍යයේ ස්කන්ධ ප්‍රතිශතය කොහොමද හොයන්නේ? මම ඉස්සෙල්ලාම හොයන්නම් C2H4 O2 වල මෞලික ස්කන්ධය. මෞලික ස්කන්ධය. මේකේ සමාන වෙනවා දෙවරක් 12ක් ග්‍රෑම් මෞලයට ධන 4 වාරයක් 4 වාරයක් 1 ග්‍රෑම් මෞලයට ධන දෙවරක් 16ක් ග්‍රෑම් මෞලයට. එතකොට පුතේ මේක සුළු කරොත් අපිට එනවා 60ක් ග්‍රෑම් මෞලයට. 60ක් ග්‍රෑම් මෞලයට. දැන් මේක තුල අඩංගු කාබන් වල ස්කන්ධ ප්‍රතිශතය සමාන වෙනවා කාබන් වල ස්කන්ධය දෙවරක් 12ක් ග්‍රෑම් මෞලයට බෙදීම 60ක් ග්‍රෑම් මෞලයට වාරයක් 100. එතකොට මේක සුළු කරාම එනවා 100ට 40ක්. අපි ඊළඟට බලමු හයිඩ්‍රජන් වල ස්කන්ධ ප්‍රතිශතය. හයිඩ්‍රජන් ස්කන්ධ ප්‍රතිශතය සමාන වෙනවා 4 වාරයක් 1ක් ග්‍රෑම් මෞලයට බෙදීම 60ක් ග්‍රෑම් මෞලයට වරක් 100. මේක සුළු කරත් අපිට එනවා 6.666 ඔය ආකාරයේ උත්තරයක්. පුතේ අපි රසායන විද්‍යාවේදී මේ ගණනය කිරීම කරනකොට ආසන්න දශම ස්ථාන දෙකකට වට යන්න ඉගෙන ගන්න ඕන. නම් මේකේ උත්තරය අපි ලියනවා 6.67. ඊළඟට ඔක්සිජන් වල ස්කන්ධ ප්‍රතිශතය. මේක සමාන වෙනවා දෙවරක් 16ක් ග්‍රෑම් මෞලයට බෙදීම 60ක් ග්‍රෑම් මෞලයට. පුතේ ඔයගොල්ලෝ දකින්න ඇති මම ලියනකොට ග්‍රෑම් හිස්තැනක් මෞලයට. අපේ මූලික ඒකක වර්ග දෙකක් නම් යන්නේ ඒ දෙක අතර හිස්තැනක් තියෙනවා.
වරක් 100. මේකෙදි අපිට එන්නේ 53යි දශම 3.3.3. මෙයා ආසන්නව දශම ස්ථාන දෙකකට වැටෙව්වම 53යි දශම 3.3. පුතේ මෙතනදී අපිට තවත් ඕනනම් පුළුවන් ඔක්සිජන් වල ස්කන්ධ ප්‍රතිශතය හොයන්නේ නැතිව ඔක්සිජන් වල ස්කන්ධ ප්‍රතිශතය කියන්නේ මොකද්ද? ප්‍රතිශතවල එකතුව 100ක් වෙන නිසා 100 ඍණ හයිඩ්‍රජන් වල ස්කන්ධ ප්‍රතිශතය කාබන් වල ස්කන්ධ ප්‍රතිශතය. මේ ආකාරයටත් මේක හොයන්න පුළුවන්. මෙතනත් එන්නේ 53යි දශම 3.3. හරි. අපි බලමු දැන් තවත් කොටසකට යන්න. රසායනික සූත්‍ර. මොකද්ද පුතේ රසායනික සූත්‍රයක් කියලා අපි කියන්නේ? ඒ යටතේ අපි සූත්‍ර වර්ග කීපයක් ගැන කතා කරනවා. එකක් තමයි ආනුභවික සූත්‍රය. යම්කිසි සංයෝගයක අඩංගු වෙලා තියෙන පරමාණුක ස්කන්ධ වලින් ව්‍යුත්පන්න කරගන්න පුළුවන් සරලතම සූත්‍රය අපි කියනවා ආනුභවික සූත්‍රය කියලා. ඒතර ආනුභවික සූත්‍රය අපි උදාහරණයක් ගනිමු බෙන්සීන්. බෙන්සීන් වල අණුක සූත්‍රය C6යි H6යි. සැබවින්ම මෙයා තුල තියෙනවා කාබන් 6ක් සහ හයිඩ්‍රජන් 6ක්. එහෙනම් මෙයාගේ සරලතම අනුපාතය වෙන්නේ 6ට 6 කියන්නේ 1ට 1. ආනුභවික සූත්‍රය වෙන්නේ CH. තවත් එකක් ගනිමු එතයින්. එතයින් වල තියෙන්නේ කාබන් 2යි හයිඩ්‍රජන් 2යි. එහෙනම් මෙයාගේ ආනුභවික සූත්‍රය වෙන්නේ කාබන් 1යි හයිඩ්‍රජන් 1යි. සරලතම අනුපාතය. අපි දැන් බලමු තවත් කොටසකට මේ සූත්‍ර ගැන කතා කරන්න. ආනුභවික සූත්‍රය ඊළඟට එමු අපි අණුක සූත්‍රය ගැන කතා කරන්න. අණුක සූත්‍රය කියලා කියන්නේ මොකද්ද? යම් කිසි සංයෝගයක් තුල පවතින එක් මූල ද්‍රව්‍යයන්ගේ නියම පරමාණු සංඛ්‍යාව නැත්නම් හරියටම තියෙන පරමාණු ගණන. ඒතර බෙන්සීන් වල අණුක සූත්‍රය වෙන්නේ C6යි H6යි. ඒ වගේ එතයින් වල අණුක සූත්‍රය එයාගේ තියෙන කාබන් 2යි හයිඩ්‍රජන් 2යි. ඊළඟට පුතේ අපි එමු කොහොමද දැන් මේ ආනුභවික සූත්‍ර ගැන කතා හොයන්නේ? අණුක සූත්‍ර ගැන හොයන්නේ කොහොමද කියන තැනට. අපිට පුළුවන් ආනුභවික සූත්‍ර ස්කන්ධයයි අණුක ස්කන්ධයයි දන්නව නම් අණුක සූත්‍රය නිර්ණය කරන්න පුළුවන්. පුතේ දැන් ඕගොල්ලෝ මේකෙදි දැක්කා බෙන්සීන් වල අණුක සූත්‍රය C6යි H6යි. නමුත් එයාගේ ආනුභවික සූත්‍රය මොකක්ද ආවේ? CH. දැන් පුතේ ආනුභවික සූත්‍රයේ ස්කන්ධය ගත්තොත් මෙයාගේ ඉන්නේ 12යි 1යි 13ක්. අණුක සූත්‍රයේ ස්කන්ධය ගත්තොත් බෙන්සීන් වල C6ක් කියන්නේ කීයද? 12 6 72යි 1 වරක් 6යි. එතකොට 78ක්. හරිද? දැන් මෙන්න මෙයාගේ යම් කිසි අනුපාතයක් අපි 78 13න් බෙදුවොත් අපිට එනවා 6ක්. ඒ කියන්නේ
අනුභවික සූත්‍රයේ යම් කිසි ගුණාකාරයක් තමයි එන්නේ අනුක සූත්‍රය. අපි දැන් බලමු මෙන්න මේ ටික මෙතන. අනුභවික සූත්‍රයෙන් සූත්‍ර ස්කන්ධය අපිට ගණනය කරගන්න පුළුවන් අර මං කියපු ආකාරයට. අනුක ස්කන්ධය අනුභවික සූත්‍ර ස්කන්ධයෙන් බෙදන්න. එතකොට එනවා පූර්ණ සංඛ්‍යාවක්. සමහරක් විටක ආසන්නතම පූර්ණ සංඛ්‍යාවන් එන අවස්ථාවන් තියෙනවා. ඊට පස්සේ අර එනාගෙන් යටිපෙළ අපි ගුණ කරන්න ඕන. දැන් අපි බලමු කොහොමද මේක කරන්නේ. උදාහරණයකට යමු. අනුභවික සූත්‍රය හොයනකොට අපි අනුගමනය කළන්න ඕන මූලික පියවර කීපයක් තියෙනවා. දැන් පුතේ අපි මුලින්ම කරන්න ඕන ස්කන්ධ අතර අනුපාතය ලබා ගන්න ඕන. මේ ස්කන්ධ අතර අනුපාතය ලබා ගත්තට පස්සේ එයාලගේ මවුල අනුපාතය ලබා ගන්න ඕන. මේ සඳහා ස්කන්ධයන් මෞලික ස්කන්ධයන්ගෙන් අපි බෙදනවා. ඊට පස්සේ දැන් මේ හොයපු මෞල සංඛ්‍යාව නැත්නම් මෞල අනුපාතය ගත්තම කුඩාම මෞල අනුපාතයක් තියෙන සංඛ්‍යාවෙන් අර හැම ආපු අගයක්ම බෙදන්න ඕන. ඊළඟ පියවරේදී අපි කරන්නේ මෙහිදී ලැබෙන අගයන් කුඩාම සංඛ්‍යාවෙන් බෙදුවට පස්සේ ලැබෙන අගය ආසන්න පූර්ණ සංඛ්‍යාවකට වට යන්න ඕන. එන අගය 0.1 0.2 0.8 0.9 වගේ සංඛ්‍යාවන් තියෙනවා නම් ඒ ළඟම තියෙන පූර්ණ සංඛ්‍යාවට අපිට වට යන්න පුළුවන්. නමුත් එහෙම නොවෙනවනම් යම් අවස්ථාවක එහෙම නොවන අවස්ථාවක් තිබ්බොත් අපි යම් කිසි සංඛ්‍යාවකින් ඒක බලන්න ඕනේ එතනට එන අගයන් බලලා සුදුසු සංඛ්‍යාවකින් මේක ගුණ කරන්න ඕනේ ආසන්නතම පූර්ණ සංඛ්‍යාවකට වට යන්න පුළුවන් වෙන විදියට. අපි දැන් ඊළඟට බලමු මොකද්ද අපි මේ කරන්නේ. උදාහරණයක් අරගෙන මේ කොටස බලමු. දැන් මේ මන් දාලා තියෙනවා උදාහරණයක් කාබනික සංයෝගයක ස්කන්ධය අනුව කාබන් තියෙනවා 48.12ක්, හයිඩ්‍රජන් තියෙනවා 8.32ක්, නයිට්‍රජන් තියෙනවා 21.2. ඉතිරි මූලද්‍රව්‍යයේ ස්කන්ධය වෙන්නේ කවුද? ඔක්සිජන්. දැන් පුතේ අපි දන්නවා 100ක් ප්‍රතිශතයක් විදියට දුන්නම තියෙන සියලුම ස්කන්ධ ප්‍රතිශතවල එකතුව 100ක් වෙන්න ඕන. එතකොට අපි මුලින්ම බලමු කාබන්, හයිඩ්‍රජන්, නයිට්‍රජන් ස්කන්ධ ප්‍රතිශතවල එකතුව. ඒක බැලුවම එනවා 77.64ක්. කාබන් 48.12යි, හයිඩ්‍රජන් 8.32යි, නයිට්‍රජන් 21.2යි. එහෙනම් ඔක්සිජන් වල ස්කන්ධ ප්‍රතිශතය වෙන්නේ මොකද්ද? 100න් අපි මේන සංඛ්‍යාව අඩු කරනවා. එතකොට අපිට එනවා 22.336. දැන් අපි මේ කොටස අරගෙන අනුභවික සූත්‍රය හදමු. අපි මේ ආකාරයට ලියා ගනිමු. කාබන්, හයිඩ්‍රජන්, නයිට්‍රජන්, ඔක්සිජන්. පවතින මූලද්‍රව්‍ය ටික ලිව්වා. ඊට පළවෙනි පියවර වෙන්න ඕන ස්කන්ධ අනුපාතය. ස්කන්ධ අනුපාතය. එතකොට දැන් අපි දැක්ක අපිට දීලා තියෙනවා 48.12යි. හයිඩ්‍රජන් දීලා තියෙනවා 8.32යි. නයිට්‍රජන් තියෙනවා 21.2ක්.
ඔක්සිජන් තියෙනවා 22.36. දැන් ඊළඟ පියවර විදියට අපි කරන්නේ මවුල අනුපාතය හොයන එක. මවුල අනුපාතය. මේ සඳහා මෞලික ස්කන්ධ වලින් අපි බෙදනවා. 1.2 බෙදීම 12. 8.32 බෙදීම 1. 21.2 බෙදීම 14. 22.36 බෙදීම 16. දැන් පුතේ අපිට එනවා මේකේ 4.01 8.32 මෙතන එනවා 1.51 ඊළඟ එක එනවා 1.4. දැන් මෙන්න මේ සංඛ්‍යා ටික අපි බලනකොට අපිට පේනවා වඩාත්ම කුඩාම සංඛ්‍යාව 1.4. අපි ඊළඟ පියවරේදී කරන්නේ මේ එන සංඛ්‍යාවන් කුඩාම සංඛ්‍යාවෙන් බෙදනවා. 8.32 බෙදීම 1.4. 1.51 බෙදීම 1.4. 1.4 බෙදීම 1.4. මෙතෙන්දී එනවා 2.86 5.94 1.78 ඊළඟට එනවා 1. දැන් අපි කරන්නේ වට යන්න පුළුවන්ද කියලා බලනවා. දැන් මේක නම් දශමට තියෙන්නේ අපිට 3ට වට යන්න පුළුවන්. මෙයා 0.9 තියෙන්නේ 6ට වට යන්න පුළුවන්. බිංදුව තියෙන්නේ 1ට වට යන්න පුළුවන්. මෙයාගේ 1යි. 3 6 1 1. පුතේ දැන් මෙතනදී ගත්තොත් අනුභවික සූත්‍රය වෙන්නේ C3යි H6යි N1යි O1යි. ඊළඟට දැන් අපි කරන්න ඕන මෙයාගේ අපිට දීලා තියෙනවා සාපේක්ෂ අණුක ස්කන්ධය 150ක් කියලා. එතකොට සාපේක්ෂ ආනුභාවික සූත්‍ර ස්කන්ධය. මේක සමාන වෙනවා 3 වරක් 12 ධන 1 වරක් 6 ධන 14 ධන 16. මේක එනවා 72. දැන් පුතේ අපි සාපේක්ෂ අනුභවික සූත්‍ර ස්කන්ධය හෙව්වා. දැන් කොහොමද අපි අර පූර්ණ සංඛ්‍යාවක් වෙන්න ඕන සාපේක්ෂ අණුක ස්කන්ධය බෙදීම සාපේක්ෂ ආනුභවික සූත්‍ර ස්කන්ධය. සාපේක්ෂ අණුක ස්කන්ධය මේකේ දීලා තියෙනවා 155ක් වගේ. එතට 72 අනුභවික සූත්‍ර ස්කන්ධය.
මේ වගේ වෙලාවක අපිට හරියටම පූර්ණ සංඛ්‍යාවක් එන්නේ නැත්නම් අපි මේක වට යන්න ඕන. ආසන්නව දෙකක් එන්නේ. එහෙනම් මේ සංයෝගයේ අනුක සූත්‍රය වෙන්නේ මොනවාද? C3යි H6යි NO කියන එක වැඩි වෙන්න ඕනේ දෙකෙන්. C6යි H12යි N2යි O2යි. දැන් ඔයගලන්ට තේරෙනවා මේ වගේ එකක් කොහොමද හදන්නේ කියලා. අපි මිශ්‍රණයක් ගත්තොත් එයාගේ සංයුතිය විස්තර කරන්න පුළුවන් විවිධ ක්‍රම තියෙනවා. අපි කියනවා ඒවට පරාමිති කියලා, විවිධ වූ ආකාර. මිශ්‍රණයක සංයුතිය අපිට විස්තර කරන්න පුළුවන් ස්කන්ධ භාගයෙන්, ඒ වගේම පරිමා භාගයෙන්, ඒ වගේම මෞල භාගයෙන්. එහෙමත් නැත්නම් ස්කන්ධය බෙදීම පරිමාව කියන අනුපාතේ, මෞල පරිමා අනුපාතේ. අපි බලමු මේ වගේ කොහොමද මේක පවත්වා ගන්න කියලා. ස්කන්ධ භාගය අපි ගනිමු කැපිටල් A හා කැපිටල් B කියන දෙන්නාගෙන් සමන්විත මිශ්‍රණයක්. මේ වගේ වෙලාවක A වල ස්කන්ධ භාගයක් මේක සමාන වෙන්නේ කැපිටල් A වල ස්කන්ධය බෙදීම A වල ස්කන්ධය ධන B වල ස්කන්ධය. එහෙම නැත්නම් මිශ්‍රණේ මුළු ස්කන්ධය. එතකොට මේකට ඒකක තියෙනවද? ස්කන්ධය අපි ග්‍රෑම් වලින් ගත්තොත් මිශ්‍රණයේ මුළු ස්කන්ධයත් ග්‍රෑම් නම් භාගයට ඒකක නෑ, ඒ දෙක කැපිලා යනවා. එතකොට ද්‍රාවණයකදී අපි ගත්තොත් යම් කිසි ද්‍රාවණයක් තුලදී ද්‍රාව්‍යයේ ස්කන්ධය බෙදීම ද්‍රාවණයේ ස්කන්ධය අපි කියනවා ඒ ද්‍රාවණේ අදාළ ද්‍රාව්‍යයේ ස්කන්ධ භාගය කියලා. අපි ඊළඟට එන්න බලමු පරිමා භාගයට. අපි ඒකෙත් ගමු A හා B කියන මිශ්‍රණයක් ගමු. A වල පරිමා භාගය කියලා කියන්නේ V බෙදීම V. කැපිටල් A වල පරිමාව බෙදීම A හා B මිශ්‍රණේ මුළු පරිමාව. මේකත් භාගයක්. පරිමාව අපි ඝන සෙන්ටිමීටර් වලින් මැන්නොත් මිශ්‍රණයේ මුළු පරිමාවත් ඝන සෙන්ටිමීටර් නම් එයාටත් ඒකකයක් නැහැ. ද්‍රාවණයකදී අපි පරිමා භාගය කියලා කියන්නේ මොකද්ද? යම් කිසි ද්‍රාවණයක ද්‍රාව්‍යයේ පරිමාව බෙදීම ද්‍රාවණයේ මුළු පරිමාව අපි ගන්නවා. ඒ අදාළ ද්‍රාවණයේදී පරිමා භාගය කියලා. අදාළ ද්‍රව්‍යයේ පරිමා භාගය. දැන් අපි බලමු තවත් ඉදිරියට යන්න මේ ඔස්සේ තියෙන සංකල්ප. මෞල භාගය. මෞල භාගයත් අපිට මේ ආකාරයටම අර්ථ දක්වන්න පුළුවන්. කැපිටල් A හා B වලින් සමන්විත වූ මිශ්‍රණයක් තියෙනවා. එහෙනම් අපි මේකෙදි අංකණයක් දානවා. කැපිටල් A වල මෞල භාගය XA. කැපිටල් X පාදස්තෙන් A. මෞල භාගය A වල මෞල ගණන බෙදීම මිශ්‍රණයේ තියෙන මුළු මෞල ගණන. මේක අපිට අංකණයක් විදියට ගන්න පුළුවන්. XA සමානයි A වල මෞල ගණන NA බෙදීම A වල මෞල ගණන ධන B වල මෞල ගණන. ඒ වගේම B වල මෞල භාගය අපිට අර්ථ දක්වන්න පුළුවන්. B වල මෞල ගණන බෙදීම මිශ්‍රණයේ තියෙන A හා B වල මෞලවල එකතු. අපි ගත්ත මේ මිශ්‍රණයේ තියෙන A B දෙන්න පමණක් නම්.
පුතේ ඔයගලන්ට දැන් පේනවා බැලුවම මේ භාගයන්ගේ එකතුව දැන් මිශ්‍රණයේ තියෙන A B පමණක් නම් ඒ දෙන්නගේ එකතුව හැම විටම එකට සමානයි. හතරක් තිබ්බොත් ඒ හතර එකතුව එකට සමානයි. එතකොට අපිට එකක් පමණක් නොදන්නව නම් අඩු කරලා හොයාගන්න පුළුවන්. දන්නා ඒ වගේ අගය එකෙන් අඩු කරලා හොයන්නත් පුළුවන්. මේ භාගයන් ප්‍රකාශ කරනකොට ඔයගලන්ට මවුල භාගවලදී එක සරලතම භාගයක් විදියට තියන්න පුළුවන්. එහෙම නැත්නම් දශම ස්ථානවලට හොයලා තියන්න පුළුවන්. හැම විටම මොකද වෙන්නේ? මේ භාගයන් එන්නේ එකට වඩා අඩු වගයක්. අපි දැන් යමු ඊළඟ කොටසට. ඊටමත් සුළු වශයෙන් නම් තියෙන්නේ. අපිට පෙන්වන්න පුළුවන් මේ දේවල් ප්‍රතිශත ඒ වගේ ගන්න පුළුවන්. එතකොට ස්කන්ධ ප්‍රතිශතය කියලා කියන්නේ මොකද්ද? ද්‍රව්‍යයේ ස්කන්ධය ද්‍රාවණයේ ස්කන්ධයෙන් බෙදලා 100ට ගණනක් ලෙස දක්වනවා. ඒ වගේම පරිමා ප්‍රතිශතය කියන්නේ ද්‍රව්‍යයේ පරිමාව ද්‍රාවණයේ පරිමාවෙන් බෙදලා ප්‍රතිශතයක් ලෙස දැක්වීම. මවුල ප්‍රතිශතය කියන්නේ මොකද්ද? ද්‍රව්‍යයේ මවුල සංඛ්‍යාව ද්‍රව්‍යයේ හා ද්‍රාවකයේ මවුල සංඛ්‍යාවෙන් බෙදලා 100ට ගණනක් ලෙස දැක්වුවම අපි ඒක කියනවා මවුල ප්‍රතිශතයක් කියලා. අපි බලමු ඊළඟ තැනට. දැන් පුතේ අපිට මේ සංඛ්‍යා ඉතාමත්ම සුළු වශයෙන් නම් තියෙන්නේ. රසායන විද්‍යාවේ විශ්ලේෂණයන් කරනකොට ඉතාමත් සුළු ප්‍රමාණ වලින් තියෙනවා. මෙන්න මේ වගේ වෙලාවට අපිට තවත් මේක ප්‍රතිශතය තවත් එහාට යන්න පුළුවන්. දහසකට කොටස්. දැන් ප්‍රතිශතය කියන්නේ 100කින් කොටස් ගණනක් වගේ දහසකින් කොටස් ගණනක් ලෙස අපිට පුළුවන් PPT වරක් 10^3 මේකෙන්නේ ග්‍රෑම් කිලෝග්‍රෑමයට ඒකකය. එහෙම නැත්නම් මිලිග්‍රෑම් ග්‍රෑමයට විදියට. මිලියනයකින් කොටසක් විදියට දක්වන්න පුළුවන්. ස්කන්ධ භාගය හෙව්වා එයාගේ 10/6ක ගුණයක්. මේක අපිට ගන්න පුළුවන් ඒකකයේ විදියට ppm කියන්නේ මිලිග්‍රෑම් කිලෝග්‍රෑමයට නැත්නම් මයික්‍රෝග්‍රෑම් ග්‍රෑමයට කියලා. බිලියනයකට කොටස්. ඊටාත්ම කුඩා වෙනකොට බිලියනයකින් කොටස්. ඒ කියන්නේ භාගය වරක් 10/9කින් අපි වැඩි කරනවා. මයික්‍රෝග්‍රෑම් කිලෝග්‍රෑමයට වලින් වගේ. එතකොට මේක අපි කියනවා ppb කියලා. parts per billion. ppm කියන්නේ parts per million. ppt කියන්නේ මොනවාද? parts per thousand. එතකොට අපි යමු ඊළඟ කොටස් වලටත්. සුළු වශයෙන් තියෙනකොට අපි ද්‍රාවණයක් සැලකුවාම ද්‍රාවණයකදී දහසකින් කොටස් කියන එක අපිට දක්වන්න පුළුවන් ද්‍රව්‍යයේ පරිමාව බෙදීම මිශ්‍රණයේ පරිමාව වරක් 10^3 මිලිලීටර් ලීටරයට. පුතේ ලීටර් ලියන්නේ කැපිටල් L. මිලියනයකින් කොටස් ඒ විදියටම ද්‍රව්‍යයේ පරිමාව බෙදීම මිශ්‍රණයේ පරිමාව වරක් 10/6 මයික්‍රෝලීටර් ලීටරයට. බිලියනයකින් කොටස් දක්වන්න පුළුවන් ද්‍රව්‍යයේ පරිමාව බෙදීම මිශ්‍රණයේ පරිමාව වරක් 10/9. අපිට පුතේ A level syllabus එකේ විභාග ප්‍රශ්න පත්‍රවල නිතරම එනවා ppm වලින් හොයන්න. එතකොට ඕගලන් මේ සංකල්ප ටික හොඳින් දැනගෙන ඉන්න ඕන. අපි යමු ඊළඟ කොටස්. පුතේ මෞලිකතාවය. මෞලිකතාවය කියන්නේ මවුල පරිමා
අනුපාතය. ද්‍රාව්‍යයේ මවුල ප්‍රමාණය බෙදීම ද්‍රාවණයේ පරිමාව. මෙතෙන්දි පරිමාව ගත්තම SI ඒකකේ නම් එන්නේ ඝන මීටර. නමුත් අපිට ඝන මීටරයක් කියන එක ප්‍රායෝගිකව භාවිතය අපහසුයි. ඒ නිසා විද්‍යාගාරයේදී අපි සාන්ද්‍රණය හොයන්නේ කොහොමද? මවුල ඝන ඩෙසිමීටරයට වලින්. ඝන ඩෙසිමීටරයක් තුල තියෙන මවුල ගණන. එහෙම නැත්නම් මිලි මවුල ප්‍රමාණය බෙදීම ඝන ඩෙසිමීටර එකක් තුල තියෙන මිලි මවුල ප්‍රමාණය. එතකොටත් එනවා මිලි මවුල ඝන ඩෙසිමීටරයට. එතන පුතේ SI ඒකකය වෙන්නේ මොනවාද? මවුල ගණන පරිමාව කාගෙන්ද? ඝන මීටරයක් තුල. SI ඒකකය වෙන්නේ මවුල ඝන මීටරයට. මේක යොදා ගන්න වෙනවා අපිට වායු ගණන් වලදී යොදන්න වෙන්නේ SI ඒකකය. අපි එමු උදාහරණ කීපයක් හදන්න. ද්‍රාවණ ඝන සෙන්ටිමීටර් 250ක් තුල සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් 0.5ක් මවුල තියෙනකොට ද්‍රාවණයේ සාන්ද්‍රණය. එතකොට අපිට ගන්න පුළුවන් ද්‍රාවණයේ සාන්ද්‍රණය සමාන වෙනවා මොනවාද? අපි දන්නවා C සමානයි N බෙදීම V. මවුල ගණන 0.5ක් මවුල. කීයකද තියෙන්නේ පරිමාව? ඝන සෙන්ටිමීටර් 250ක් තුල. ඝන සෙන්ටිමීටර් 250 අපි ඝන ඩෙසිමීටර් වලට හරවනවා. එතකොට එනවා 250 වරක් 10⁻³ එහෙම නැත්නම් ඝන සෙන්ටිමීටර් ඩෙසිමීටර් කරන්න 250 බෙදීම 1000 කියලා ගන්න පුළුවන්. එතකොට ඩෙසිමීටර් අපිට එනවා මෙතන දෙකක් මවුල ඝන ඩෙසිමීටරයට. දෙකක් මවුල ඝන ඩෙසිමීටරයට. අපි බලමු මේ ආකාරයේ ගානක් මේ විදියට හදනකොට ඕගලන්ට මෙහෙම ගානක් දුන්නොත් පුතේ කොහොමද හදන්නේ? 0.2ක් මවුල ඝන ඩෙසිමීටරයට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ඝන සෙන්ටිමීටර් 100ක් තුල ඇති සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මවුල ගණන. අපි දන්නවා C සමානයි N බෙදීම V නම් N සමානයි C V. එමනම් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මවුල ගණන සමාන වෙනවා 0.2යි මවුල ඝන ඩෙසිමීටරයට වරක් ඝන සෙන්ටිමීටර් 100 ඕනි නම් පුළුවන් ඩෙසිමීටර් කරන්න මේ ආකාරයෙන් 1000න් බෙදලා නැත්නම් 10⁻³ වැඩි කරලා. එතන මෙතන එනවා උත්තරය කීයද? 0.2ක් මවුල. හරි. අපි එමු තවත් කොටසකට යන්න. ඊළඟට අපි බලමු
තුලිත රසායනික සමීකරණයක් ලියන්නේ කොහොමද කියලා. අපි රසායනික සමීකරණ මගින් තියෙන ප්‍රමාණාත්මක තොරතුරු ලබා ගන්න එහි පරමාණුක හා සමස්ත ආරෝපණ තුලනය වෙන්න ඕන. අපි බලමු සරල සමීකරණයක්. ඇලුමිනියම් ධන 3 සෝඩියම් නයිට්‍රේට් එක. මෙතනදී ඇලුමිනියම් නයිට්‍රේටය ඉදවනම් කැටායනය විදියට සෝඩියම් ධන අයන නම් මේ පැත්තේ ධනාරෝපණ 3ක් එන්න මෙතෙන්ටත් 3ක් දාන්න ඕන. ඒතර මෙතෙන්ටත් දාන්න ඕන කීයක්ද? 3ක්. අපි බලමු තවත් ආකාරයකින් කොහොමද රසායනික සමීකරණයක් තුලනය කරන්නේ කියලා. ප්‍රතික්‍රියකවල හා ඵලවල සංඛ්‍යා තුලනය කරලා අපිට පුළුවන් සමීකරණය තුලනය කරන්න. මේ ආකාරයේ තුලනය කිරීමක් අපි කියනවා සෝදිසි ක්‍රමය කියලා. අපි ගනිමු බේරියම් හයිඩ්‍රොක්සයිඩ් ප්‍රතික්‍රියා වෙනවා HCl එක. හැදෙනවා බේරියම් ක්ලෝරයිඩ් සහ ජලය. පුතේ අපි ගත්තොත් එහෙම දකුණු අත පැත්තේ තියෙනවා ක්ලෝරින් 2ක් වම් අත පැත්තේ 1යි. එහෙනම් මේ පැත්තටත් 2ක් දැම්මා. හරි? දැන් බලන්න හයිඩ්‍රජන් අයන 2යි OH අයන 2යි මෙතෙන්ට එන්න ඕන 2ක් ජලය. දැන් අපි බලමු තවත් ආකාරයකින් කොහොමද සමීකරණ තුලනය කරන්නේ කියලා. රෙඩොක්ස් ප්‍රතික්‍රියා තුලනය කිරීම. රෙඩොක්ස් ප්‍රතික්‍රියා කියන්නේ පුතේ ඔක්සිකරණ ඔක්සිහරණ ප්‍රතික්‍රියා. මොකක්ද ඔක්සිකරණයක් කියන්නේ? ඉලෙක්ට්‍රෝන ඉවත් කිරීම. ඔක්සිහරණයක් කියන්නේ මොකද්ද? ඉලෙක්ට්‍රෝන ලබා ගැනීම. එතකොට ඔක්සිකරණයේදී ඉලෙක්ට්‍රෝන ඉවත් වෙනවා, ඔක්සිකරණ අංකය වැඩි වෙනවා. ඔක්සිහරණයකදී මොකද වෙන්නේ? ඉලෙක්ට්‍රෝන ලබා ගන්නවා. ඒ නිසා ඔක්සිකරණ අංකය අඩු වෙනවා. දැන් අපි බලමු මෙතන ඔක්සිකරණ අංක පමණක් භාවිතයෙන් මේ සමීකරණය තුලනය කරන්නේ කොහොමද? ඒතර මේ වගේ වෙලාවකදී පුතේ ඉස්සෙල්ලම ලියා ගන්න ඕන අදාළ ඔක්සිකරණයට හෝ හරණයට බඳුන් වන මූලද්‍රව්‍ය වල ඔක්සිකරණ අංක. MnO2 වලදී මැංගනීස් වල ධන 4යි, මැංගනීස් සල්ෆේට් වලදී ධන 2යි. හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වලදී ඔක්සිජන් වල ඔක්සිකරණාංකය ඍණ 1යි. ඒ වගේ දෙන්නෙක් ඉන්නවා. O2 වලදී නිදහස් මූලද්‍රව්‍යයක් 0යි. එයාගෙත් ඉන්නවා දෙන්නේ. දැන් අපි බලමු ධන 4 ඉඳලා ධන 2ට එනකොට ඔක්සිකරණාංකය අඩු වෙනවා. ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන 2ක් ලබාගෙන තියෙනවා. ඍණ 2 ඉඳලා 0ට යනකොට මොනවාද වෙන්නේ? වැඩි වෙනවා. ඉලෙක්ට්‍රෝන 2ක් ඉවත් කරලා තියෙනවා. එහෙනම් මොනවාද වෙන්නේ? මෙයා ලබාගත් ඉලෙක්ට්‍රෝන මෙයා ඉවත් කර ඉලෙක්ට්‍රෝන වලට සමානයි. එහෙම නුනොත් මොකද කරන්න ඕන අපි? ඉලෙක්ට්‍රෝන සංඛ්‍යා තුලනය වෙන්න
අපි සුදුසු සංඛ්‍යාවකින් වැඩි කරන්න ඕන. දැන් පුතේ මෙයාගේ සමානයි වැඩි කරන්න ඕනේ නෑ. මෙයා ඉවත් කරන ඉලෙක්ට්‍රෝන මෙයා ලබා ගන්න. දැන් අපි ඉතිරි ඒවා තුලනය කරන්න ඕන. දැන් මේ පැත්තේ හයිඩ්‍රජන් 2යි හයිඩ්‍රජන් 4ක් තියෙනවා. එතකොට හයිඩ්‍රජන් 4 තුලනය කරන්න පුළුවන් කවුද? ජලාණු 2ක් දාලා. බලන්න දැන් හරිද කියලා? තුලිත වෙලා තියෙනවා සමීකරණ. මම තවත් එකක් ගන්නම්. අයඩයිඩ් අයන ආම්ලික මාධ්‍යයක් තුලදී මැංගනේට් එක Mn ධන 2 සහ I2 හැදෙනවා. මැංගනේට් වලදී මෙතන ඔක්සිකරණාංකය ධන 7යි. Mn ධන 2ේදී ධන 2යි. ධන 7 ඉඳලා ධන 2ට එන්න ඉලෙක්ට්‍රෝන 5ක් ලබාගෙන තියෙනවා. මෙයාගේ ඍණ 1යි. මෙයාගේ බිඳුවයි. මෙතනදී පුතේ මුලින්ම ඕන මෙතන අයඩීන් 2ක් තියෙන නිසා මෙයා 2කින් වැඩි කරන්න ඕන. එහෙනම් දෙවරක් ඍණ 1. ඍණ 2 ඉඳලා බිඳුවට යනකොට මොනවාද වෙන්නේ? ඉලෙක්ට්‍රෝන 2ක් ඉවත් කරා. දැන් මේ වගේ වෙලාවක අපිට මොකද්ද කරන්න පුළුවන්? ඉලෙක්ට්‍රෝන සංඛ්‍යා තුලණය වෙන්න මෙයා වැඩි කරන්න ඕන 2කින්, මෙයා වැඩි කරන්න ඕන 5න්. එහෙනම් මෙයා වැඩි කරා 5න්, මේ පැත්තත් වැඩි කරා 5න්. මෙයා 2කින් නම් මෙතනත් 2කින් 2කින්. දැන් බලන්න 10ක් I ඍණ H ධන 2ක් MnO4 ඍණ 2ක් Mn ධන 2 5ක් I2. ඊට පස්සේ පුතේ අපි ඔක්සිජන් තුලණය කරන්න ඕනේ. මෙතන තියෙනවා 8ක් ඔක්සිජන්, මාධ්‍යාම්ලික නම් ජලාණු 8ක් අපි දැම්මා. මෙතන එතකොට හයිඩ්‍රජන් ආව දකුණු අත පැත්තේ 16ක් වැඩි කරා 16ක් H ධන. ඒතර මේ ආකාරයට ඔක්සිකරණාංක පමණක් භාවිතා කරලා ඔයාලට පුළුවන් සමීකරණ තුලණය කරන්න. අපි එමු තවත් තුලිත කිරීමේ ක්‍රමයකට. අයන ඉලෙක්ට්‍රෝන අර්ධ ප්‍රතික්‍රියා ලියලා කොහොමද ප්‍රතික්‍රියාවක් තුලණය කරන්නේ? ඉස්සෙල්ලම කරන්නේ ඔක්සිකරණය හෝ හරණය වන ප්‍රභේද අපි හොයාගෙන ඒ ඔක්සිකරණ අංකය තුලණය කරන්න ඕන. ඊට පස්සේ ඉවත් කරන ඉලෙක්ට්‍රෝන නම් සංඛ්‍යාව දකුණු අත පැත්තේ, ලබා ගන්නව නම් වම් පැත්තේ දානවා. මාධ්‍යාම්ලික නම් අපි හයිඩ්‍රජන් ධන අයන බාෂ්මික හෝ උදාසීන නම් OH අයන ගන්නවා. ඊට පස්සේ කලින් විදියටම හයිඩ්‍රජන් පරමාණු තුලණය කරන්න ජලය යදා ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් සාමාන්‍ය අයන අඩංගු තුලිත සමීකරණයක් ගන්න. අපි බලමු තනුක සල්ෆියුරික් හමුවේ මැංගනේට් KiI2 බවට පත් වෙන විදිය. මෙතනදී පුතේ I - I2 වෙනවා. මැංගනේට් අයනය අර මගේ කලින් උදාහරණයමයි Mn ධන 2 බවට හරණය වෙනවා. එතකොට ඔක්සිකරණාංකය ධන 7යි, මෙයාගේ ධන 2යි. ඍණ 1යි, මෙයාගේ බිඳුවයි. දැන් අපි බලමු කොහොමද ලියන්නේ. ඔක්සිකරණ අර්ධ ප්‍රතික්‍රියාව.
ඔක්සිකරණ අර්ධ ප්‍රතික්‍රියාව. කවුද ඔක්සිකරණය වෙන්නේ? අයඩයිඩ්. අයඩයිඩ් අයන I2 බවට. මේ පැත්තේ අයඩීන් 2යි නම් 2යි. එතකොට ඍණ 2 ඉඳලා බිඳුවට ඉලෙක්ට්‍රෝන 2ක් ඉවත් කරා. පළවෙනි සමීකරණය. ඔක්සි හරණාර්ධ ප්‍රතික්‍රියාව. MnO4 ඍණායනය Mn ධන 2ට. ධන 7 ඉඳලා ධන 2ට එනකොට ඉලෙක්ට්‍රෝන 5ක්. එයාගේ මැංගනීස් තුලිතයි. ඊට පස්සේ ඔක්සිජන් 4ක්. මේ පැත්තේ ඍණාරෝපණ 6යි, මේ පැත්තේ ධනාරෝපණ 2යි. ආරෝපණ තුලනය කරන්න හයිඩ්‍රජන් අයන 8ක් දැම්මා මාධ්‍ය ආම්ලික නිසා. ඊට පස්සේ ඔක්සිජන් තුලනය කරන්න මේ පැත්තට ජලාණු 4ක්. ඊට පස්සේ මොකක්ද අපි කරන්න ඕන? ඉලෙක්ට්‍රෝන තුලනය කරන්න පළවෙනි සමීකරණය 5න් වැඩි කරලා දෙවෙනි සමීකරණය 2න් වැඩි කරලා එකතු කරන්න ඕන. එතකොට 10ක් I ඍණ 16ක් H ධන දෙකක් මැංගනේට් 2ක් Mn ධන 2 8ක් H2O 5ක් I2. පුතේ මාධ්‍ය විදියට නයිට්‍රික් භාවිතා නොකරන නැත්නම් HCl භාවිතා නොකරන අවස්ථාවලදී වැඩියෙන්ම නයිට්‍රික් භාවිතා නොකරන අවස්ථාවලදී අපේ ගණනය කිරීම සඳහා මේක යොදා ගන්න පුළුවන්. මේ අයනික සමීකරණය යොදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මොනවාද වෙන්නේ? තුලිත රසායනික සමීකරණය යොදා ගන්න ඕන. පුතේ දැන් මං කියලා දුන්නා ඔයගලන්ට තුලිත රසායනික සමීකරණයක් ලියන ආකාර මොනවාද කියලා. දැන් මේ ටික හොඳට බලා ගන්න. අපි ඊළඟ වැඩසටහනකදී මේ සාරාංශගත දේවල් ටික ඉදිරියට අරගෙන යමු. ආයිබෝවන්.